කතිකරු ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් අග්‍රාමාත්‍යතුමා ඇතුළු කැබිනට් අමාත්‍යවරුන්ගේ සහභාගීත්වයෙන් පැවැත්වුණ කැබිනට් රැසීමේදී ඊටම වැදගත් ඓතිහාසික තීන්දුවක් ගත්තා. පාරිභෝග ආරක්ෂණ පනතේ පාරිභෝගිකයන් ආරක්ෂා කිරීම සඳහා ජන ජීවිතයට අත්‍යවශ්‍ය වන පරිභෝජන භාණ්ඩයක් රජයේ විසින් නියම කළ මිලට වඩා වැඩි මිලට අඩුවී කළොත් මෙතෙක් පැවති රුපියල් 2500ක් වූ දඩය රුපියල් 100,000 දක්වා අවම දඩේ 103,900කටත් වඩා වැඩි ප්‍රමාණයකින් දඩේ වැඩි කිරීමේ ඓතිහාසික තීන්දුව ගත්තා. පසුගිය සතිය තුළ මේ සහල් වෙළඳපොළ මාපියාවේ ඇතැම් පාර්ශ්වයන් රටපුරා ප්‍රචාරය කර හැරියා. මොනම හේතුවක් නිසාවත් මේ දඩේට බිය වෙන්න එපා. පසුගිය වර්ෂවල වගේම මේ 2500 දඩේ වෙනස් කරන්න අපි ඉඩ දෙන්නේ නැහැ. අපි ආණ්ඩුව සමග නියං හා නියං ආකාරයක සම්බන්ධතා පවත්වාගෙන යමි. මේ දඩේ වැඩි කරන්න දෙන්නේ නැතුව වෙළඳපොළේ සහල් මිල ඉහළ නැංවීමේ වැඩපිළිවෙල මේ කන්නේ ක්‍රියාත්මක කරන්න තමයි අපේක්ෂා කළේ. එහිදී මම විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා ගිය සතියේ කැබිනට් මණ්ඩලයට මෙම යෝජනාව ඉදිරිපත් වෙච්ච අවස්ථාවේදී අධිකරු ජනාධිපතිතුමාගේ නියමයේ අනුව ගරු අධිකරණ ඇමැතිතුමාත් එවැගේම අපේ රාජ්‍ය අමාත්‍යතුමා ලසන්ත අලගියවන්න ඇමැතිතුමාත් පාරිභෝග කටයුතු පිළිබඳ අධිකාරියත් නීතිපති දෙපාර්තමේන්තුවත් ඉතාම කඩිනම් ක්‍රියාමාර්ග ගැනීමෙන් මෙම දඩ මුදල වැඩි කිරීම සඳහා වෙන සම්පූර්ණ අනුමැතිය ලබා දීලා අපිට පුළුවන්කම ලැබෙනවා මෙය ගැසට් නිවේදනයක් බවට පත් කරලා ගැසට් කරන්න.